සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම සක්සස් ටිප්ස් LK YouTube channel එකට ඔයාලා වන්දත් ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකේ තරම් ගල් තියෙන තවත් ක්‍රිප්ටෝ on කරන්න පුළුවන් වෙබ්සයිට් එකක්. ඉතින් මේ වෙබ්සයිට් එක වලට පුළුවන් ads view කරලා service complete කරලා සහ faucet claim මගින් ලොකු ආදායමක් උපයා ගන්න. ඉතින් අපි වීඩියෝ එකට ගිහලා බලමු මොකද්ද මේ සයිට් එක, කොහොමද මේක රෙජිස්ටර් වෙලා earning කරන්නේ සහ ඒවා අපේ wallet එකකට withdraw කරගන්න කියලා. එහෙනම් වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට යමු. subscribe කරලා set වෙන්න. අපි යමු වීඩියෝ එකට. හරි, ඉතින් මම පහල comment section එක වලට පින් කමෙන්ට් එකේ link එකක් දාලා තියෙනවා. ඉතින් ඔයාලට කාන්තිය මේ link එක click කරලා මෙන්න මේ website එකට එන්න. ඉතින් මේ website එකේ නම coinpayu. ඉතින් අපි මුලින්ම මේක account එකක් create කරගන්න ඕනේ. ඉතින් account එකක් create කරගන්න ඔයාලට කාන්තිය මෙන්න මේ register කියන button එක click කරලා මෙතන email එක password එක type කරලා register වෙන්න. එහෙම නැත්නම් register with Google ගිහිල්ලා ගෙලින්ම Google account එක හරහා මෙතනට register වෙන්න. හරි, මේකට login වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි බලමු මේක earn කරන්නේ කොහොමද කියලා. ඉතින් මෙතන මගේ සතෝෂි 38ක් තියෙනවා මේ මම දැන් register වෙලා earn කරපු ටික. ඉතින් අපිට මේක earn කරන්න තියෙන ප්‍රධානම විදිය තමයි ads බලන එක. ඉතින් ඔයාලට පේන ඇති මෙතන view ads කියලා තියෙනවා. ඒක යටතේ self ads, window ads සහ article ads කියලා තුනක් තියෙනවා. අපිට පුළුවන් මේ ඕනෙම ad එකක් click කරගන්න. ඒකට කරන්න තියෙන්නේ මෙන්න විදිහට අපි self ad එකක් ගත්තොත් අපිට ඒක click කරලා පුළුවන් මෙතන තියෙන ඕනෙම ad එකක් view කරලා බලන්න. ඉතින් ඔයාලට ගන්න තියෙන්නේ මේ විදිහට මේ ad එක click කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා මේ වගේ තව page එකකට redirect වෙනවා. ඔයාලට ගන්න තියෙන්නේ මේ අනිත් page එකේ, කියන්නේ අපේ site එකේ page එකේ countdown එක ඉවර වෙනකන් මේ tab එක close කරන්න නැතුව ඉන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒ reward එක ලබා ගන්න. ඒ විදිහට countdown එක ඊට පස්සේ ඔයාලට පුළුවන් ආපහු site එකට එන්න. එතකොට ඒකට අදාළ සතෝෂි ප්‍රමාණය අපේ balance එකට මෙන්න මේ විදිහට එකතු වෙනවා. ඉතින් ඔයාලට ගන්න තියෙන්නේ මේ විදිහටම window ads සහ article ads click කරලා මෙතන main balance එකට සතෝෂි එකතු කරගන්න. ඉතින් ඒ විදිහට ඔයාලට පුළුවන් මේකේ crypto එකතු කරගන්න. ඉතින් මේ වැඩේ හරිම සරල විදිහට ඔයාලට මේ ads click කරලා ad view කරලා ලබා ගැනීමේ හැකියාව දිනවා cryptocurrencies. ඉතින් ඊට පස්සේ මේකේ ඊළඟට earn කරන ක්‍රමය මෙන්න මේ offers වල තියෙනවා. ඉතින් offers ගැන කතා කරොත් මම හිතනවා ඔයගොල්ලෝ හැමෝම දන්නවා ඇති මේ offers තියෙන platforms. ඉතින් time wall, lootaway, ඊට පස්සේ adgate media ඒ විදිහට මේකේ ගොඩක් websites තියෙනවා සහ task complete කළා අපිට පුළුවන් මේකේ මුදල් උපයන්න. ඉතින් මේකේ ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මෙතන leaderboard එකට එන්න. ඉතින් leaderboard එකට අපි ආවොත් එහෙම අපිට leaderboard එකට එන අයටත් මේකේ මේ site එකෙන් වෙනම bonus එකක් ලබා දෙනවා. ඉතින් ඒකෙන් ලොකු earning එකකට ඔයාලට daily යන්න පුළුවන් මේකේ වැඩ කළා leaderboard එකට ආවොත්. ඉතින් ඊළඟට මේක earn කරන ක්‍රමය තමයි මෙන්න මේ faucet කියන එක. ඉතින් faucet කියන එකට ගියාට පස්සේ ඔයාලට මේ විදිහට cryptocurrencies ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන bitcoin තියෙනවා, ඊට පස්සේ තවත් එක cryptocurrencies, litecoin, USDT, dogecoin ඒ වගේ currencies බලා ගන්න පුළුවන්. ඉතින් අපිට පුළුවන් මෙතනින් ඕනෙම currency එකක් claim කරන්න. ඉතින් ඔයාලට ගන්න තියෙන්නේ දැන් මම bitcoin ගත්තොත් bitcoin කියන එක යට තියෙන මේ claim button එක click කරගන්න. ඉතින් ඒක click කරගෙන අපිට පුළුවන් මෙතන claim now click කරලා මෙන්න මේ විදිහට මේ countdown එක ඉවරනාට පස්සේ මෙතන bitcoin සතෝෂි ප්‍රමාණයක් ලේසියෙන්ම උපයා ගන්න. ඉතින් මේ විදිහට මේකේ captcha එකක් fill කරන්න තියෙනවා. ඊට පස්සේ අපිට මේක verify කරන්න පුළුවන්. verify කරාට පස්සේ claim now කියන click කරලා අපිට පුළුවන් එතන bitcoin සතෝෂි ප්‍රමාණයක් එකතු කරගන්න. ඊට මම faucet page එකට එනවා. ඉතින් මෙතන මේ විදිහට අපිට පුළුවන් හැම currency එකක්ම claim කරගන්න. claim කරන currency අපිට වෙන වෙනමත් withdraw කරන්න පුළුවන්. ඉතින් bitcoin නම් අපිට පුළුවන් ඉන්නේ මෙතන transfer කියන එකට ගිහිල්ලා අපේ main balance එකට transfer කරගන්න පුළුවන්. ඉතින් ඒකට සතෝෂි 135ක් minimum අපිට complete කරගන්න වෙනවා. ඊට පස්සේ අපිට වෙන currency විදිහට ගත්තොත් එහෙම
අපිට ලයිට්කොයින් වගේ ඒ වගේ කරන්සි පුළුවන් විත්ඩ්‍රෝ ගිහිල්ලා ලේසියෙන්ම වොලට් එකකට විත්ඩ්‍රෝ කරගන්න. ඉතින් මේක අපි මොකක් හරි කරන්සි එකක් විත්ඩ්‍රෝ කරන්න නම් ඒකට අදාළ ඇඩ්‍රස් එක අපේ ප්‍රොෆයිල් එකේ මුලින් එන්ටර් කරලා ඉන්න ඕනේ. ඉතින් මම දැන් ඔයාලට කියන්නම් කොහොමද ඒ විදිහට කරන්සි එකකට අදාළ ඇඩ්‍රස් එක අපේ account එකට එන්ටර් කරන්න කියලා, يعني account එක සේව් කරන්න කියලා. ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙනවා ඔයාලා මෙන්න මේ විදිහට මේ ප්‍රොෆයිල් කියන එකට යන්න. ප්‍රොෆයිල් කියන එකට ගිහිල්ලා මෙතන ඔයාලට පේනවා ඉතින් wallet කියලා එකක් තියෙනවා. මෙන්න මේ wallet කියන එකේ මෙන්න මේ පැන්සලක් වගේ තිබුණ icon එක ක්ලික් කරලා මෙතනට ඔයාලගේ ඕනෙම wallet එකක wallet address එක ලබා දීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙතන faucet pay wallet address එක දෙන්න පුළුවන්. ඒ වගේම මේකේ තව අපිට direct wallet වලට ගන්නවා නම් ඒ wallet address දෙන්න පුළුවන්. නැත්නම් අපි withdraw එක Binance එකට ගන්නවා නම් ඒකේ wallet address එකත් මෙතනට type කරගන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු මේ earn කරගන්න මුදල් කොහොමද withdraw කරගන්නේ කියලා. ඉතින් ඔයාලා එකට එන්න dashboard එකට. dashboard එකට ඇවිල්ලා මෙතන withdraw button එක click කරගන්න. click කරගෙන මෙතන crypto කියන එක select කරගන්න. crypto කියන එක select කරගෙන මෙතන details ටිකක් පුරවන්න තියෙනවා. ඉතින් ඔයාලා මුලින්ම withdraw method එක තෝරගන්න. ඔයාලට මේක direct wallet වලට ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් pay එක ගත හැකි. pay එක ගන්නවා නම් එහෙම ගන්න පුළුවන්. නැත්නම් Binance එකට ගත හැකි. නැත්නම් faucet pay එකට ලබා ගන්න පුළුවන්. ඉතින් faucet pay එකට තමයි මේකේ අඩුම balance එකකින් ගන්න පුළුවන්. ඉතින් සතෝෂි 2000ක් complete වෙච්ච ගමන් withdraw එකක් ගන්න පුළුවන්. ඉතින් අපි මේකේ ඒකෙන් pay එකට ගන්නවා නම් pay එකට සතෝෂි 2000න් withdraw එක ගන්න පුළුවන්. ඉතින් faucet pay එකට ගන්නවා නම් අපිට කරන්න තියෙන්නේ faucet pay select කරලා මෙතන faucet pay එක හදලා තියෙන email address එක දෙන්න. ඊට පස්සේ මෙතනට අපේ තියෙන bitcoin සතෝෂි ප්‍රමාණය type කරගන්න. ඉතින් සතෝෂි 2000ක් minimum තියෙන්න ඕනේ. ඉතින් ඊට පස්සේ අපිට මෙතන ඔයාලට පේනවා ඇති faucet pay එකට withdraw ගන්න කිසිම transaction fee එකක් ගන්න නැහැ. අපිට සම්පූර්ණ balance එකම ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ගන්නේ මෙතන confirm කියන එක click කරගන්න. එතකොට පැය 3ක් 4ක් වගේ යනකොට ඔයාලගේ wallet එකටම ඒ withdraw එක ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා අද ගෙන ආපු වීඩියෝ එකත් ඔයාලට ගොඩක් ඉන්ටරෙස්ටිං වෙන්න ඇති කියලා. ඉතින් දැන්ම පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙන link එක පාවිච්චි කරලා මේ site එකට ඇවිල්ලා site එකේ account එකක් හදාගෙන earnings පටන් ගන්න. ඉතින් එහෙනම් channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙලා ඉන්න දිගටම වීඩියෝ එක like කරන්න, comment කරන්න, ඒ වගේම ඔයාගේ යාළුවෝ අතරේ share කරගන්න අමතක කරන්න එපා. එහෙනම් තවත් වීඩියෝ එකකට හම්බෙමු. වීඩියෝ එක බැලුවට thank you. ඔයාලා හැම දිනෙකටම සුබම සුබ දවසක්.